සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ඉක්මන් ලංකා ලෑන්ස් YouTube channel එකට. දැන් මම අරන් ආවේ ඔයාලට තමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් නිවසක් සමග ඉඩමක් ගැන විස්තර. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. යාළුවනි, මේ නිවස සමග ඉඩම පිළිලා තියෙන්නේ මහනුවර වත්තේගම පාරේ පිටිය ගෙදර රෝයල් කිංඩම් මසල. ඒ වගේම මේක පර්චස් 16.02 ඉඩමක්. මේ ඉඩමේ තියෙන නිවස ගැන කිව්වොත් මේ නිවස කුඩා කාමරයකින් සහ වැසිකිළියකින් සමන්විත වෙනවා. මේ ඉඩමේ ඉඳලා මහනුවරට කිලෝමීටර් 12ක දුරකුත් වත්තේගමට කිලෝමීටර් 3ක දුරකුත් තියෙනවා. අයිතිකරු මේ නිවස සමග ඉඩම විකුණන්න තීරණය කළා තියෙන්නේ 18,50,000 මුදලකට. අයිතිකරුගේ ෆෝන් නම්බර එක තමයි 076 53 14 855.